අපි පළවෙනියට වීඩියෝ එක දාගෙන ඉෆෙක්ට්ස් වලට ගිහිල්ලා අල්ට්‍රා කී කියලා මේකේ සර්ච් කරමු. අල්ට්‍රා කී කියලා සර්ච් කරලා මේ වීඩියෝ ඉෆෙක්ට්ස් යටතේ තියෙන මේ අල්ට්‍රා කී කියන එක ගෙනල්ලා අපි වීඩියෝ එකට දාගන්න ඕනි. දාගෙන ඉෆෙක්ට්ස් කන්ට්‍රෝල්ස් වලට ගිහිල්ලා අපි පල්ලට ගිහිල්ලා මේ අල්ට්‍රා කී කියන එක හොයාගෙන මේ මෙතන තියෙන මේක ඔබලා ප්‍රිවිව් පැනල් එකේ තියෙන එතන ගිහිල්ලා කොළ පාට තැනකින් මේක ඔහොම ඔබනවා. එතකොට ඕගොල්ලන්ට පේනවා ග්‍රීන් ස්ක්‍රීන් එක ගියා. ඊට පස්සේ අපිට අර කොළ පාට වගේ පේනවා නම් අපිට මේ මැට් ක්ලීන් අප් කියන එකට ගිහිල්ලා එඩිට් කරගන්න පුළුවන්. මේ පල්ලේ තියෙන ඒවට ගිහිල්ලා ඕගොල්ලන්ට ඕන විදියට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ග්‍රීන් ස්ක්‍රීන් එක අයින් කරගත්තාම කොළ පාට ඔයාගේ ඔබ්ජෙක්ට් එක වටේ තියෙනවා නම් ඒවා අයින් කරගන්න මේ මෙතනින් පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරාම හරි.